අපි අද අවුරුද්දට රසට වැලි තලප ටිකක් හදන්නයි යන්නේ. මේ තියෙන්නේ වැලි තලප හදාගන්න ඕනේ දේවල් ටික. කැකුළු හාල් පිටි ග්‍රෑම් 500යි, සීනි ග්‍රෑම් 450යි, පොල් කුඩු ග්‍රෑම් 180යි, පොල් කිරි කෝප්ප 1යි, කොටාගත්ත කර්ද මුංගු ටිකකුයි, ලුණු තේ හැඳි 2කුයි. වැලි තලප හදද්දී අපි මුලින්ම පොල් කුඩු ටිකයි පිටි ටිකයි එකට දාලා පොඩි කැටි වගේ එනකන් කලවම් කරගන්න ඕනේ. ඔයාලගේ මේ මිශ්‍රණය ගොඩක් වේලිලා වගේ තියනවා නම් එහෙම වතුර පොඩ උඩින් ඉහ කැටි හදාගන්න. පොඩියට කැටි ටික හදාගත්තට පස්සේ මේ ටික ස්ටීමර් එකකට දාගන්න. පිටි ටික ස්ටීමර් එකට තද වෙන්න දාන්න එපා. එතකොට තැම්බෙන්න පරක්කු වෙනවා. පිටි ටික දාගත්තට පස්සේ හැම තැනටම හුමාලි ටික හොඳට යන්න මෙන්න මේ විදිහට පොඩි හිල් ටිකක් හදාගන්න. දැන් මේ ටික විනාඩි 35ක් 45ක් විතර ලිපේ තියලා හොඳට තඹ ගන්න. තඹගෙන ඉවර වුණාට පස්සේ අපි මේ පිටි ටික ආයෙත් මේ විදිහට හොඳට පොඩි කරගන්න ඕනේ. දැන් අපි පැණි ටික හදාගමු. ඒකට ඉස්සෙල්ලාම සීන් ටිකක් තාච්චියකට දාලා හොඳට තද පාට වෙනකන් කර කරගන්න. සීනි ටික මේ විදිහට හොඳට තද පාට වෙලා බුබුලු දානකොට ඒකට උණු වතුර ටිකක් දාගන්න. මේකට උණු වතුර දාද්දී ඔයාලා හොඳට ඈත් වෙලා දාන්න. නැත්නම් රත් වෙච්ච පැණි ඇඟට විසි වෙන්න පුළුවන්. ඊළඟට ඉතුරු සීනි ටිකයි තව උණු වතුර ටිකකුයි දාගන්න. සීනි ටික හොඳට දිය වුණාට පස්සේ මේකට ලුණු ටිකයි පොල් කිරි ටිකයි දාගන්න. පොල් කිරි ටික හොඳට රත් වෙනකන් දිගටම හැදි ගන්න. මේ අතරතුරේදී කොටාගත්ත කරද මුංගු ටිකක් දාන්න. මෙන්න මේ විදිහට පැණි ටික හොඳට බුබුලු දාන්න පටන් ගත්තට පස්සේ තඹගත්ත පිටි ටික දාන්න. දැන් මේ පැණි ටික පොල් ටිකත් එක්ක හොඳට මිශ්‍ර වෙනකන් කලවම් කරන්න. වැලි තලප මිශ්‍රණය මේ විදිහට ටිකක් ගුලි වෙන ගානට ආවහම මේක ලිපෙන් බා ගන්න. දැන් අපි මේ ටික තැටියකට දාලා හොඳට පැතලි කරගන්න ඕනේ. පැතලි කරගත්තට පස්සේ ටිකක් වෙලා නිමෙන්න තියලා වැලි තලප ටික කෑලි වලට කපා ගන්න. මේ තියෙන්නේ අපි අද හදාගත්ත වැලි තලප ටික. ඔයාලත් මේ පාර අවුරුදු කෑම මේසෙට වැලි තලප ටිකකුත් හදලා තියන්න. ආයෙත් දවසක ඉක්මනින්ම තවත් මේ වගේ රස වීඩියෝ එකකින් හම්බෙමු. මේ ඔක්කොම වීඩියෝස් බලාගන්න මගේ channel එක subscribe කරන්න. bell icon එකත් press කරන්න.